මෝර්නිං. අපි මැක්මි ඔටෝ එකෙන් මහරගම බ්‍රාන්ච් එකෙන් අපි කලින් ඔයගොල්ලන්ට දැම්ම වීඩියෝ එකක් ගිය සතියේ මේ 1 to 1 car එක මුල හරිය ප්‍රෙපරේෂන් ඒරියා එකේදී දැන් මේක පේන්ට් බූත් එකට අපි එන්ටර් කරලා තියෙන්නේ, ඇතුල් කරලා තියෙනවා. ඉතින් මේක දැන් ෆුල් පේන්ට් එකට අපි රෙඩි කරලා තමයි තියෙන්නේ. දැන් මේකේ අන්ඩර් කෝට් එක කරලා දැන් ෆයිනල් පේන්ට් එකට රෙඩි කරලා තියෙන. තව පැය භාගයක් වගේ ඇතුළතට මේකේ අපේ ෆයිනල් පේන්ට් එක පටන් ගන්නවා. මේක 1 to 1 car එකක්. පර්ල් වයිට් තමයි මේකේ පේන්ට් එක වදින්නේ. මේකෙත් දොර කටවල් ඒ ඔක්කොම වැහිලා තියෙන්නේ. ඔයගොල්ලන්ට පේනවා ඇති. මේ ඔක්කොම වහලා දොර කටවල් පේන්ට් වෙනවා. ඒ වගේම ඉස්සරහ දොරෙත් පේන්ට් වෙනවා. දොරවල් හතරම පේන්ට් වෙනවා. ඒතර අපි ගත්තොත් එහෙම ඩිකි රූම් එක මේ ඔක්කොම ඩිකිය ඇතුළ අපි පේන්ට් කරනවා. ඉතින් මේක තව අද හවස වෙනකොට අපි පේන්ට් කරලා ඉවර කරනවා. එතකොට අපිට තව දවසකින් වගේ කස්ටමර් රිලීස් කරන්න පුළුවන්. ඉතින් අපේ බ්‍රාන්චස් තියෙන්නේ මහරගමයි පානදුරයි. අපේ හොට්ලයින් එක 073 965 929. ඉතින් ඔයගොල්ලෝ ගාවත් ඔයගොල්ලන්ටත් මේ වගේ සර්විස් එකක් අපෙන් කරගන්න ඕන නම් අපි ගාවට ගේන්න. අපි ගාව පේන්ට් බූත් දෙකක් තියෙනවා මහරගම බ්‍රාන්ච් එකේ. අපි මැකෑනිකල් ගත්තොත් අපි හැම මැකෑනිකල් ජොබ් එකක්ම කරනවා. ඉතින් ඔයගොල්ලන්ටත් මොනවා හරි තියෙනවා නම් පානදුරට හරි මහරගමට හරි අපිට වාහනය කිරලා බාර දෙන්න.